Hello friends, ඔන්න වෙනදා වගේම අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. අද මං ගෙනල්ලා තියෙන ඇක්වේරියම් ටුවර් එකක්. මේ ඇක්වේරියම් එකේ නම තමයි DMD aquarium. එහෙනම් අපි අස්සට ගිහිල්ලා බලමු මොකද ඉන්නේ කියලා. පළවෙනි ටැංකියේ ඉන්නවා යාළුවනේ සීබ්‍රා. ඊට පස්සේ යන්නේ යට ටැංක් එකේ ඉන්නවා අඟල් 3-4ක කාෆ් ඉන්නවට පේනවා ඇති. ඊට පස්සේ ඉන්නවා යන්නේ ඊට වඩා ලොකු කාෆ් එක. ඊට පස්සේ ඉන්නවා යන්නේ ගප්පි ඔයාලට පේනවා ඇති යන්නේ ලස්සන ගප්පි ඉන්නවා. ඊට පස්සේ ඉන්නවා යාළුවනේ රෙඩ් කොමන්. ඊට පස්සේ ටැංක් එකෙත් ඉන්නවා රෙඩ් කොමන් ළම. ඊට පස්සේ ඉන්නවා යාළුවනේ මෙතන මොලි ඉන්නවා. ඔයාලට පේනවා යාළුවනේ මොලි ගොඩක් ඉන්නවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා යාළුවනේ යට ටැංකියේ ඉන්නවා ඉරිටේෂන් ෂාක් කැට්ෆිෂ් වයිට් එකෙක්. ඊළඟ ටැංකියට ගියොත් මෙතන ඉන්නවා යාළුවනේ තවත් කාෆ්ලා සෙට් එකක්, ලොකු කාෆ්ලා සෙට් එකක්. මේකෙත් ඉන්නවා යාළුවනේ වයිට් ගප්පි එකයි තව ලස්සන ගප්පි වර්ග තමයි ඉන්නේ මේකේ. ඊට පස්සේ යාළුවනේ ඉන්නවා මේකේ කාෆ් පැටවුයි ගෝල්ඩ් ෆිෂ්ලයි. බ්ලැක් මූන් ගෝල්ඩ් ෆිෂ්ලත් ඉන්නවා මේ තමයි පේන ඇති යන්නේ. ඊට පස්සේ යාළුවනේ යට ටැංක් එකේ ඉන්නවා තව කාෆ් සෙට් එකක්. ඊට පස්සේ ටැංක් එකේ තියෙන ඊට වඩා ලොකු කාෆ් සෙට් එකක්. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ ටැංක් එකේ ඉන්නවා බ්ලැක් කාෆ්ලයි තව ඉන්නවා යාළුවනේ ඉරිඩෙන්ෂන් ෂාක් කැට්ෆිෂ් ජෝඩුවකුත්. මේකේ වර්ගය යාළුවනේ බ්ලැක් වේල් ටේල්. ඔයාලට මේ තියෙන කෑම කන්න. මේකේ ඉන්නවා යාළුවනේ ලොකු සයිස් ඒන්ජල්ස්ලා. ඔයාලට පේනවා දැන් ඊට පස්සේ තියෙන්නේ මේන් ටැංක් එක. මේ මේන් ටැංක් එකේ ඉන්නේ යාළුවනේ සාමාන්‍ය ලොකුම ලොකු සයිස් එකේ කාෆ්ලා තමයි ඉන්නේ ඔයාලට පේනවා ඇති යාළුවනේ. මේ ටැංක් එකේ සයිස් එක 4 ෆීට් ඔයාලට පේනවා දැන් කෑම දාලා තියෙන්නේ කනවා. ඔයාලට පේනවා ඇතිනේ මේ ටැංක් සයිස් එක 4 ෆීට්. මේකේ ඉන්නවා යාළුවනේ ප්ලැටිනම් කාෆ් එක ඉන්නවා. තව යෙලෝ කාෆ් එක ඉන්නවා, ඔරෙන්ජ් කාෆ් එක ඉන්නවා. ඒ වගේ ඉන්නවා යාළුවනේ බ්ලැක් කාෆ් එක, බ්ලැක් වේල් ටේල් කාෆ් එක කලින් ටැංකියේ හිටපු වගේම. ඊට පස්සේ යාළුවනේ මෙතන ඉන්නවා තව ගෝල්ඩ් ෆිෂ් සෙට් එකක්, සාමාන්‍ය සයිස් ගෝල්ඩ් ෆිෂ් සෙට් එකක්. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා තියන්නේ ලස්සන ෆයිටර්ස්ලා ඉන්නවා. ගොඩක් ඉන්නවා යාළුවනේ ෆයිටර්ස්ලා. ඔයාලට පේනවා ඇති ගොඩක් ෆයිටර්ස්ලා ඉන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙතන ෆිල්ටර් බඩු, ලයිට්, තව බෙහෙත්, එහෙම යාළුවනේ මාළු කෑම ඒ වගේ ගොඩක් බඩුත් තියෙනවා. මේ ඇක්වේරියම් එකේ ඇඩ්‍රස් එක කිව්වොත් අර පේන තියෙන නම්බරේ තියෙනවා. මේ ඇක්වේරියම් එක තියෙන ඇඩ්‍රස් එක කිව්වොත් 58 ඒ වෙලගෙදර පාර බදුල්ල තියෙන ඇඩ්‍රස් එක තමයි මේක තියෙන්නේ. ඕන එක්කෙනෙක් ඉන්නවා ඇවිල්ලා මාළු ගන්න පුළුවන්. එහෙනම් අද සබ් කරනවා. Thank you for watching my videos.